උඹල දෙන්න මොකක් හරි අස්ස කෝච්චි වගේක් අපේ මේ ප්‍රාන්තෙට ගේන්න ආයෝජකයින් එක්ක කතාබස් කළාද? ඈ හරියට හරි පිට පිට ධන යෝග මේ වහන්ස මේ එව්ව මේ හයි ස්පීඩ් අස්ස කෝච්චි එව්ව අපට හරියන්නේ වැඩක් නෑ. ඒ කොම්පැනි හරිත් නෑ ඒවා. ඇයි ඒ කොම්පැනි හරි නෑ කියන්නේ උඹල? හරි නෑ කියන්නේ වහන්ස අපි මේ ප්‍රාන්තේ සුභසිද්ධිය උන්නතිය දක්වා වැඩක් කරන්න හදනකොට එහෙමයි. යාලා අපිට 10%ක කමිෂන් එකක් දෙන්න හදනවනේ හොන්. අපිට මල බෙන්න. එහෙම ගන්නවද අපි? අපි කිව්වා කොච්චිට බා කොමිසමුත් බා කියලා. ඕක දැනගෙන අපි අම්මත් කිව්වා කරන්න බැරි නම් හොඳ නම තියාගෙන ගෙදරට වෙලා හිටන් කියලා. එයි යකෝ. අම්මා බගියා. ඔහොම තමයි කිව්වේ. ඈ?